අයිබෝන් කියල පිළිගන්න ඔගොලු හැමෝම PCB ඩිසයිනින් වීඩියෝ සිරිස් එක තුන්වෙනි වීඩියෝ එකට මේ වීඩියෝගෙන් මම හඳුන්වල දෙන්නම් අපි හදන්නන සර්කිට් එකට ඒ වගේ මම කියා දෙන්නම් අපි අදින්න යන ස්කිමේටික් ඩයග්‍රෑම් එකට කොහොමද හරියටම කම්පෝනන්ට් සිම්බල්ස් ඇඩ් කරගන්න කියලා මේ තියෙන ලයිට් සෙන්සින් සර්කිට් එක මේ සර්කිට් එකේ LDR එකක් තියෙනවා ලයිට් සෙන්ස් කරන්න මේ තියෙන පොටෙන්ෂියෝමීටර් එකෙන් පුළුවන් මේ සර්කිට් එකේ සෙන්සිටිවිටි එක අඩු වැඩි කරන්න. මේකේ ෆයිනල් අවුට්පුට් එක හැටියට තියෙන්නේ LED එක. මම මේ සර්කිට් එකට පොඩි වෙනස්කමක් කරනවා මෙන්න මේ වගේ. මේකෙදි මම LED එක SPDD රිලේ එකකින් මාරු කරලා තියෙනවා. එතකොට මට මේ අවුට්පුට් වලට ඕන විදිහක ලෝඩ් එකක් සෙට් කරන්න පුළුවන්. මීට අමතරව මම මෙතන ට්‍රාන්සිස්ටර්ස් දෙකක් යොදාගෙන තියෙනවා රිලේ එකට දෙන කරන්ට් එක වැඩි කරගන්න. තව මම මෙතන කැපැසිටි එකක් දාලා තියෙනවා මේ සර්කිට් එකට පොඩි ඩිලේ එකක් දෙන්න. ඊළඟට මම මෙතන පොඩි පවර් LED එකක් දාලා තියෙනවා. මේකෙන් පුළුවන් සර්කිට් එකට හරියටම පවර් එනවද නැද්ද කියලා දැනගන්න. මේ තියෙන්නේ මම මේ සර්කිට් එකට හදපු ප්‍රොටෝටයිප් එක. මේකෙදි මම ලෝඩ් එක හැටියට 12 වෝල්ට් LED එකක් සෙට් කරලා තියෙනවා රිලේ එකට. මෙතනදී සෙන්ස් එක කළු පාට කොලකින් වැවුවාම ඔයගොල්ලන්ට පේනවා ඇති ඩිලේ එකකුත් එක්ක LED එක පත්තු වෙනවා. ඉතින් මේ වගේ සාර්ථක ප්‍රොටෝටයිප් එකකින් පස්සේ තමයි අපේ ඩිසයින් එක සොෆ්ට්වෙයාර් එක ඇතුළට ගන්න ඕනේ. අපි දැන් බලමු මේ සර්කිට් එක KiCAD එක ඇතුළේ අඳින්නේ කොහොමද කියලා. ඉතින් ඉස්සෙල්ලාම අපි KiCAD එක ලොන්ච් කරගම මෙන්න මේ විදිහේ වින්ඩෝ එකක් තමයි අපිට දකින්න ලැබෙන්නේ. මේකට කියන්නේ KiCAD Project Manager වින්ඩෝ එක කියලා. අපි ඉස්සෙල්ලාම මෙතන අලුත් ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න ඕනේ. ඒත් ඒක පටන් ගන්න කලින් මම ඩෙස්ක්ටොප් එකේ KiCAD කියලා ෆෝල්ඩර් එකක් හදාගෙන ඉන්නවා. ඒක ඇතුළේ මම තව ෆෝල්ඩර් එකක් හදනවා ප්‍රොජෙක්ට්ස් කියලා. මෙන්න මේ ෆෝල්ඩර් එක ඇතුළේ තමයි මම හදන්න ඉන්නේ සේරම ප්‍රොජෙක්ට් සේව් කරන්න. මේක කරන්න අනිවාර්යයෙන්ම නෑ. ඔයාලට කැමති තැනක KiCAD ප්‍රොජෙක්ට් සේව් කරන්න පුළුවන්. ඒත් මම මේක කරන්නේ මම හදන ප්‍රොජෙක්ට් මැනේජ් කරන්න ලේසි වෙන්නේ. ඉතින් අලුත් ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න ෆයිල් ගිහිල්ලා new project option එක ක්ලික් කරන්න. මෙතනදී ඔයාලට ප්‍රොජෙක්ට් එක සේව් වෙන්න ඕන ලොකේෂන් එකයි ප්‍රොජෙක්ට් එකට නමකුයි දෙන්න පුළුවන්. මම මෙතන ප්‍රොජෙක්ට් එකේ නම හැටියට ලයිට් සෙන්සර් සර්කිට් කියලා දීලා සේව් ඔබනවා. ඊට පස්සේ අපේ PCB එකට අදාළ schematic diagram එක දින්න මෙතන තියෙන schematic edit කියන tool එක ක්ලික් කරන්න. මෙතනදී අපිට schematic එක අඳින sheet එක දැක ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ sheet එක mouse scroll wheel එක උඩ පහළ කරකවලා zoom in zoom out කරන්න පුළුවන්. ඒ වගේම තමයි mouse scroll wheel එක ඔබාගෙන mouse එක එහාට මෙහාට කිරීමෙන් මේ sheet එක pan කරන්න පුළුවන්. මේ page එකේ කොනේම circuit එකට අදාළ information fill කරන්න පොඩි කොටසක් තියෙනවා. අපි ඉස්සෙල්ලාම මේක fill කරලා ඉමු. යන්න උඩ තියෙන page settings tool එකට. මෙතනදී page size එක ඔයාට ඕන වෙනස් කරන්න පුළුවන්. ඒත් මම මෙතන A4 කියලාම තියෙනවා. මෙතන තියෙන issue date එකට මේ ඊතල තුන ක්ලික් කරලා අද දිනේ import කරගන්න. මෙතන මම revision හැටියට එක දානවා. title එකට මම light sensor circuit කියලා දානවා. company එකට මම circuit breaker robotics කියලා දාගන්නවා. මේ comments වල ඔයාලට කැමති දෙයක් දාන්න පුළුවන්. මම ඒ ටික හිස් තියලා okay කරනවා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අපි දාපු ඉන්ෆෝමේෂන්ස් ටික හරියටම වැටලා තියෙනවා. මේ වින්ඩෝ එකේ වම් අත පැත්තට වෙන්න පොඩි settings වගේක් තියෙනවා. ඒකේ units වල millimeters කියන unit එක select කරගන්න. මොකද අපි හුඟක් වෙලාවට වැඩ කරන්නේ millimeters එක්ක. මේ වින්ඩෝ එකේ දකුණු අත පැත්තට වෙන්න අපේ schematic diagram එක අඳින්න ඕන කරන tools බලා ගන්න පුළුවන්. මේකෙන් ඔයාලට කැමති tool එකක් select කරගන්න පුළුවන්. ඒ සිලෙක්ට් කරගත්ත ටූල් එක එන් කරන්න ඕන නම් ඔයාලට පුළුවන් කීබෝඩ් එකේ escape key එක ඔබලා ඒ ටූල් එක එන් කරන්න. හරි අපි දැන් යන් අපේ සර්කිට් එකට අවශ්‍ය කරන component symbols add කරගන්න. මේ tools වල add symbol කියන ටූල් එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඔයාලා කීබෝඩ් එකේ තියෙන A අකුර press කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් KiCAD එක ඇතුලේ තියෙන libraries load වෙන හැටි. අපේ PCB design වලදී කියන libraries වල තියෙන පොත් එහෙම නෙමෙයි. මේ libraries ඇතුලේ තියෙන්නේ schematic diagram අඳින්න ඕන කරන component symbols සහ footprints. මම උදාහරණයක් ඇටියට අපිට ඕන කරන transistor එක ගන්න.
මේක අංකෙ වෙන්නේ PC547. ඉතින් අපි මෙතන තියෙන සර්ච් බාර් එකේ PC547 කියලා සර්ච් කරොත් එහෙම ඊට අදාළ කම්පෝනන්ට් සිම්බල් එකයි ෆුට්ප්‍රින්ට් එකයි දකුණු අත පැත්තෙන් බලා ගන්න පුළුවන්. මේකේ උඩින්ම තියෙන කම්පෝනන්ට් සිම්බල් එක මේක තමයි අපේ ස්කීමැටික් ඩයග්‍රෑම් එක අදින්න පාවිච්චි කරන්නේ. මෙතන පහලෙන් තියෙන්නේ මේ කම්පෝනන්ට් එකට අදාළ ෆුට්ප්‍රින්ට් එක. ෆුට්ප්‍රින්ට් එකක් කියන්නේ අදාළ කම්පෝනන්ට් එක ඇත්ත ලෝකේ PCB එක මත පිහිටන විදිහට. ඉතින් මේ BC547 කියන ට්‍රාන්සිස්ටර් එක ගත්තොත් එහෙම ඒක ඇත්ත ලෝකේ PCB එක මත පිහිටන්නේ මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි මෙතන තියෙන පොඩි වින්ඩෝ දෙකත් ඔයාලට මවුස් එක පාවිච්චි කරලා zoom in zoom out කරන්න පුළුවන්, pan කරන්න පුළුවන්. මෙන්න මේ ෆුට්ප්‍රින්ට් එකේ නම තියෙන තැන ක්ලික් කරොත් අපිට මේ ෆුට්ප්‍රින්ට් එකේ එක එක ආකාර බලා ගන්න පුළුවන්. ඉතින් මේ කැමති ආකාරයක් අපේ ඩිසයින් එකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ නම තියෙන තැනට මවුස් එක ගෙනහිල්ලා ස්ක්‍රෝල් වීල් එක කරකවලා අපිට මේ ලිස්ට් එකේ උඩ පහළ ලේසියෙන්ම ගමන් කරන්න පුළුවන්. ඉතින් මම මේ ට්‍රාන්සිස්ටර් එකට TO92 inline white කියන ෆුට්ප්‍රින්ට් එක දීලා ඕකේ ඔබනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් අපි සිලෙක්ට් කරගත්ත සිම්බල් එක අපේ මවුස් එකට ඇටච් වෙලා ඇවිල්ලා තියෙනවා. මේක අපිට කැමති තැනක ක්ලික් කරලා තියාගන්න පුළුවන්. ඉතින් ඊළඟ කම්පෝනන්ට් එක ඇඩ් කරන්න මම මේ ෂීට් එකේ උඩ කොයි හරි තැනක ක්ලික් කරනවා. හැමතිස්සෙම සිම්බල් එකක් ඇඩ් කරනකොට මේ ඇඩ් සිම්බල් කියලා තියෙන ටූල් එක ඇක්ටිවේට් කරලා තියන්න මතක තියාගන්න. ඊළඟට අපි ඇඩ් කරමු අපිට ඕන කරන 1N4001 කියන ඩයෝඩ් එක. මෙතනදිත් අපිට එක එක විදිහේ ෆුට්ප්‍රින්ට්ස් බලා ගන්න පුළුවන්. ඒත් මම මෙතන තියෙන ඩිෆෝල්ට් ෆුට්ප්‍රින්ට් එක තියලා ඕකේ ඔබනවා. අපිට ඕන නම් R key එක ඔබලා මේ සිම්බල් එක එක පැත්තට හරවලා අපිට ඕන විදිහට තියාගන්න පුළුවන්. ඉතින් ඊළඟ කම්පෝනන්ට් එක ඇඩ් කරන්න මම ආයෙම ෂීට් එක උඩ ක්ලික් කරනවා. ඊළඟට අපි අපිට ඕන කරන LED එක තෝරගමු. සර්ච් කරන්න LED කියලා. එතකොට අපිට සාමාන්‍ය 2 pin LED එකේ සිම්බල් එක බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට ෆුට්ප්‍රින්ට්ස් වර්ග විශාල ප්‍රමාණයක් තෝරගන්න තියෙනවා. මොකද 2 pin LED වර්ග විශාල ප්‍රමාණයක් මේ ලෝකේ තියෙන නිසා. ඉතින් මෙතන අපි ෆුට්ප්‍රින්ට් එකක් තෝරගන්න කලින් මේ KiCAD එක ඇතුලේ ෆුට්ප්‍රින්ට්ස් නම් කරලා තියෙන විදිය ගැන මම පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. සාමාන්‍යයෙන් KiCAD එකේ ඇතුලේ තියෙන ෆුට්ප්‍රින්ට්ස් නම් කරලා තියෙන්නේ ඊට අදාළ කම්පෝනන්ට් එකේ හෝ ෆුට්ප්‍රින්ට් එකේ ගුණාංග මුල් කරගෙන. උදාහරණයක් හැටියට ගත්තොත් එහෙම ෆුට්ප්‍රින්ට් එකේ නමේ යම් කිසි තැනක _SMD කියලා තිබ්බොත් එහෙම ඒ ෆුට්ප්‍රින්ට් එක SMD ගණයට අයිති වෙන ෆුට්ප්‍රින්ට් එකක්. ඒ වගේම තමයි _TST කියලා තිබ්බොත් එහෙම ඒක ඇවිල්ලා through hole ගණයට අයිති වෙන ෆුට්ප්‍රින්ට් එකක්. මීට අමතරව _L _W _D _P වගේ පදත් තියෙනවා. මේකේ _L කියලා කියන්නේ ෆුට්ප්‍රින්ට් එකට සවිවිය යුතු කම්පෝනන්ට් එකේ දිග. ඒ කියන්නේ කොයි හරි තැනක _L 12 mm කියලා තිබ්බොත් එහෙම අදාළ කම්පෝනන්ට් එකේ දිග වෙන්නේ 12 mm. ඒ වගේම තමයි _W කියලා කියන්නේ කම්පෝනන්ට් එකේ පළලට. _D කියලා කියන්නේ කම්පෝනන්ට් එකේ ඩයමීටර් එක. එහෙම නැත්නම් විස්කම්බයට. _P කියලා කියන්නේ පින් ස්පේස් එකට. පින් ස්පේස් එක කියන්නේ පින් දෙකක් අතර තියෙන පරතරයට. සමහර කම්පෝනන්ට්ස් වල දිග එකම වෙලා පින් ස්පේස් එක එක විදිහට වෙනස් වෙන්න පුළුවන්. හරි, දැන් අපි යන් LED එකට අවශ්‍ය ෆුට්ප්‍රින්ට් එක තෝරගන්න. මේ නම් ලිස්ට් එකේ මුල් නම් ටික ගත්තොත් එහෙම ඒකේ _SMD කියන පදේ දකින්න ලැබෙනවා. ඒ කියන්නේ මේ ෆුට්ප්‍රින්ට්ස් SMD ගණයට අයිති වෙන ෆුට්ප්‍රින්ට්ස්. මේ ලිස්ට් එකේ පල්ලෙහාට ගියොත් එහෙම _TST කියන පදේ බලා ගන්න ලැබෙනවා. ඒ කියන්නේ මේවා TST ගණයට අයිති වෙන ෆුට්ප්‍රින්ට්ස්. ඊට එහා පැත්තෙන් _D එහෙම නැත්නම් LED එකේ විස්කම්බය බලා ගන්න ලැබෙනවා. සාමාන්‍ය වෙළඳපොලේ ගන්න තියෙන LED එක විස්කම්බය ඇවිල්ලා 5 mm වගේ තමයි වෙන්නේ. ඊට වඩා පොඩි LED එකක් ගත්තොත් එහෙම ඒකේ විස්කම්බය 3 mm වගේ වෙනවා. මේකේ පල්ලෙහාට ගියොත් එහෙම අපිට _D 5 mm කියන ෆුට්ප්‍රින්ට් එක බලා ගන්න පුළුවන්. මේක තමයි අපිට ඕන වෙන්නේ. ඉතින් මේක මම ස්කීමැටික් එකට ඕකේ ඔබලා ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපිට ඕන කරන රෙසිස්ටර්ස් ඇඩ් කරන්න. KiCAD එකේ රෙසිස්ටර්ස් ගන්න නිකම්ම R කියලා ටයිප් කරන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන් රෙසිස්ටර් එකට අදාළ සිම්බල් එක.
ඉතින් මෙතනදිත් ඉස්සෙල්ලා ක්‍රමයටම අපිට අදාළ ෆුට්ප්‍රින්ට් එක තෝරගන්න පුළුවන්. මෙතන මුලින්ම තියෙන SMD ගණයට අයිති වෙන ෆුට්ප්‍රින්ට්ස්. ඒත් ඔයා මේ ලිස්ට් එකේ පල්ලෙහාට ගියොත් එහෙම TST කියලා through hole ගණයට අයිති වෙන ෆුට්ප්‍රින්ට්ස් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට හම්බ වෙනවා _ L කියන පදේ. ඒ කියන්නේ කම්පොනන්ට් එකේ දිග. සාමාන්‍ය වෙළඳපොලේ ගන්න තියෙන රෙසිස්ටර් එකක දිග වෙනවා මිලිමීටර් 6.3ක්. මේකේ පින් ස්පේස් එක එක දිග වලින් තියෙනවා. සාමාන්‍යයෙන් අපි ගන්න පින් ස්පේස් එක 10.16 මිලිමීටර් කියන එක. මේකත් මං ඕකේ ඔබලා අපේ ස්කීමැටික් එකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපිට ඕන කරන කැපැසිටි එක ඇඩ් කරගන්න. මෙතන C_P කියලා ගැහුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් පෝලරයිස් කැපැසිටි එකට අදාළ වෙන සිම්බල් එක. ඉතින් මෙතනත් ඉස්සෙල්ලා වගේම අපිට කැමති ෆුට්ප්‍රින්ට් එක මේකට දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් through hole කැපැසිටි එකක් ගත්තොත් එහෙම ඒක වර්ග දෙකකට බෙදන්න පුළුවන්. රේඩියල් සහ ඇක්සියල් කියලා. මේ දෙකෙන් හුඟක් වෙලාවට වෙළඳපොලේ ගන්න තියෙන රේඩියල් ටයිප් එකේ කැපැසිටර්ස්. ඉතින් අපි මේ ලිස්ට් එකේ පහළට ගියොත් එහෙම _radial කියලා රේඩියල් ගණයට අයිති වෙන ෆුට්ප්‍රින්ට්ස් බලා ගන්න පුළුවන්. මෙතනදිත් අපිට _D_P යන පද වලින් අපිට අවශ්‍ය කරන විස්කම්බය සහ පින් ස්පේස් එක තෝරගන්න පුළුවන්. අපි පාවිච්චි කරන්නේ 220 මයික්‍රෝෆැරඩ් කැපැසිටි එක. ඉතින් අපි පාවිච්චි කරන කැපැසිටි එකේ විස්කම්බය ඇවිල්ලා 5 mm වගේ තමයි වෙන්නේ. ඒකේ පින් ස්පේස් එක ඇවිල්ලා 2.5 mm වගේ වෙනවා. ඉතින් මම මෙතනදිත් මේකට අදාළ ෆුට්ප්‍රින්ට් එක තෝරගෙන ස්කීමැටික් එකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරන SPDT රිලේ එක ඇඩ් කරගන්න. මෙතන නිකම්ම SPDT රිලේ කියලා ගැහුවාම අපිට අවශ්‍ය කරන සිම්බල් එකයි ෆුට්ප්‍රින්ට් එකයි ලබා ගන්න පුළුවන්. අවසානයේදී මම මේ සර්කිට් එකට ඕන කරන පොටෙන්ෂියෝමීටර් එක ඇඩ් කරගන්නවා. මෙතනදී අපිට ඕන වෙන්නේ RM.65 වර්ගයේ පොටෙන්ෂියෝමීටර් එක. ඉතින් මේ ලයිබ්‍රරි බ්‍රවුසර් එකේ පොටෙන්ෂියෝමීටර් කියලා ටයිප් කරාම අපිට ඕන කරන සිම්බල් එක ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ලිස්ට් එකෙන් _RM.65 යන පදයේ තියෙන ෆුට්ප්‍රින්ට් එක සිලෙක්ට් කරගන්නවා. හරි, ඒකත් එක්ක අපිට අවශ්‍ය සියලුම කොම්පෝනන්ට්ස් ස්කීමැටික් එකට ඇඩ් කරන් අවසන් වෙනවා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් කියා දෙන්නම් මේ ස්කීමැටික් සිම්බල් අතර සම්බන්ධතාව ගොඩනගන්නේ කොහොමද කියලා.